අනේ කන්න වගේ බලාගෙන ඉන්නේ. මට බයෙත් බැහැ. දන්නේ නෑ අනේ ගෑනු පෙරේතයෙක්ද කොහෙද? මං මේ ගෙදර යන බස් එකක් එනකන් හිටියේ. මේ මනුස්සයා මගේ දිහාම බලාගෙන ඉන්නවානේ. අහක බලන්නෙම නැහැ. හරි හරි ඉන්නකෝ මං බලා ගන්නම්කෝ. උගන්නන්නම්කෝ අද පාඩමක් අද මං. මේ ඉන්නේ බලාගෙන මොකද කවගේ තමුසෙට අක්කලා නංගිලා නැද්ද මිනිහා? ඔව් රවි දුව රවි දුව අම්බෝ බං උඹේ බර නැගිටපන් නැගිටපන්. මොනවද නංගි කරන්නේ? ඇයි මේ අහිංසක මනුස්සයාට ගැහුවේ? මේ මනුස්සයා ලෙඩෙක්. ලෙඩෙක්? ඔව් මෙයාට අපි කියන කිසි දෙයක් ඇහෙන්නේ නෑ, තේරෙන්නේ නෑ. ඔහේ බලාගත්තු අත බලාගෙන ඉන්නවා. පව්. අනේ අනේ සමා වෙන්න සමා වෙන්න මං හිතුවේ මෙයා මගේ දිහා වැරදි විදිහට බලාගෙන ඉන්නවා කියලා. අනේ මං ඒකයි එහෙම දෙයක් Please කරේ. subscribe my channel. බලන්න නංගි, ඔයා ගහපු පාරකින් මේ මනුස්සයාට මොන හරි වුණා නම් එහෙම කාට කියන්නද? අනේ අනේ අහන්නකෝ මං කියන දේ. මෙයා කාලා බීලා එහෙමද? තවම නෑ. මේ ඩොක්ටර්ලා කියලා තියෙන්නේ දවල්ට මුට එළවලු සුප් එකක් පොවලා මට බිරියානි එකක් කන්න කියලා. ඈ? නෑ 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 මේ මුට සුප් විතරයි දෙන්න කියලා තියෙන්නේ. හැබැයි ඉතින් මූ ඉඳලා ඉඳලා බිරියානිත් කනවා. එහෙනම් ඉන්නකෝ මේ මම ටක් ගාලා ගිහිල්ලා මෙයාට සුප් එකකුයි බිරියානි එකකුයි දෙකක් මනන් එන්නම්. හරිද ඉන්න? හරි හරි එන අරන් එන්න. හරි. අනේ පව් අනේ හොඳටම බඩගින්නේ ඉඳලා තියෙන්නේ. මොකද ඉතින් බඩගිනි කියලා කටක් කරලා කියන්න පුළුවන් කමක් තියෙනවෑ. ඒකනේ බලන්නකෝ නේද? ඔයා නම් ඇත්තටම හොඳ යාළුවෙක් අනේ. ඔයා වගේ යාළුවෝ අද කාලේ හරිම අඩුයි. මගේ අසනීප යාළුවෝ මෙහෙම බලා ගන්නවා කියන එකම කොච්චර ලොකු පිනක්ද මං අහන්නේ. මූ ඉතින් බලාගත්තා කියලා මට හම්බ වෙන දෙයක් නෑ. ඉඳලා ඉඳලා මේ වගේ බිරියානි එකක් හම්බුනොත් තමයි. මං එහෙනම් යනවා. ඔයාලට මොකක්ම හරි උදව්වක් ඕන වුණොත් මට කතා කරන්න. මං හරි කැමති අනේ මේ වගේ අසරණ අයට උදව් කරන්න. මගේ නම්බර් එක දාගන්නකෝ. හරි හරි කියන්නකෝ. 079යි ඈ? 870යි ඈ? 52 67. 52 67. ඈ? ඈ? මොකද්ද බං කියන්නේ? හතර නෙවෙයි යකෝ හත. හත. හත හත. ඒකනේ හත. දුවපන් දුවපන්. වංචාකාරයා. අපි බිරියානි එකේ සල්ලි දෙමුකෝ බං. තියෙනවනේ දෙන්න. ඒක තමයි. කමක් නෑ දුවපන්..